හායි හායි ඔන්ලි ජිල් ඔයාලා ටික ඉතින් මොකද වෙන්නේ කොල්ලෝ ටික? අද ඉතින් මං අරගෙන ආවේ ඔයාලට කට්ටිය ගොඩක් සෑහෙන්න හොයන ගැම්මට මේ වගේ පොප්සි ඇකවුන්ට් එකක් හදාගන්න විදිහ. වැඩි කතන්දර බාන නෑ ඉතින් වෙනදා වගේම මේ යමන් ඉතින් වීඩියෝ එකට මේ ඇකවුන්ට් එකක් ලස්සනට ගැම්මට මේ හදාගන්න විදිහ බලන්න. එහෙනම් වීඩියෝ එකෙන් සෙට් වෙමු. හරි ඉතින් බොයිස්ලා ටික මේක ඉතින් මචං මේක මචං උඹලට මැච් ප්ලේ කරන්න පුළුවන්. හැබැයි එනමි කිල් වෙන්න නෑ, වෝල් ගහන්න පුළුවන්. සේරම පුළුවන් මචං. මේ ගේම් එකේ ඒ කාලේ ඉඳන් ආපු කිට් YT දම් කලිසම් සේරම ඉඳන් තියෙනවා මචං. බය වෙන්න දෙයක් නෑ, ඒක නැති දෙයක් නෑ. ඉතින් පොප්සි කියන්නේ VIP එක, VIP නෙමෙයි මචං මේක. ඒ කාලේ ඉඳන් ආපු සේරම මචං තියෙනවා. මේ නමුත් එනමි කිල් කරන්න බෑ, කාටවත් ඔයාව පේන්නේ. ඔයා ගෲප් එකකට ගියත් ඔයාව ලෙවල් එකේ කියලා පෙන්නන්නේ. මේ අන්න එහෙම සීන් එකක් තියෙනවා. දන්නවා ඉතින් පොප්සි එක සීන් එක ගන්නට මේ ඔයාලට කස්ටමයිස් කරගන්න පුළුවන් ජෙම් ගාන, ලෙවල් ගාන, ප්‍රයිම් ලෙවල් එක, ඒක සේරම කරගන්න පුළුවන්. ඒක මං කියලා දෙන්නම් කරන හැටි. එහෙනම් අපි බලමු ඇකවුන්ට් එක හදාගන්න විදිය. යමන්. හරි බොක්කලා ඔයාලට මොනව කරන්නත් ඔයාලට මේ මගේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා, කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙනවා. මේ ඒකේ මචං ලින්ක් එක තියෙනවා. අන්න ඒකෙන් යන්න ඕනේ මචං. ඒ ලින්ක් එක යන්න ඕනේ Chrome එකට. ලින්ක් එක බං කොහොමද යන්නේ ඒකටනේ. හරි හරි බං ඉතින් ඒක වැඩක් නෑ. ඔයාලා ලින්ක් එක ගැහුවට පස්සේ මචං ඔන්න ඔය වගේ තැනකට එනවා. ඔතන ඔය තියෙනවනේ OLD කියලා මචං ඩවුන්ලෝඩ් APK app එක. මචං ඕක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔය නිල් පාට තියෙන එක MB කීයද මචං 453යි නේද? මේ අන්න ඒක මචං ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඩවුන්ලෝඩ් කරගන්න ඉතින් ඔයාලා දන්නවා. මං නම් ඩවුන්ලෝඩ් කරන්න ඔබන් නෑ මචං, මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ මොන වගේක් ඒ දන්නේ. ඊට පස්සේ මේ කොහොම හරි මචං ඕක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මචං එනවා මචං ඕක ෆයිල් එකට. මචං ඊට පස්සේ ඔතන ඔහොම අපේ මයි ෆයිල් එකට ගිහිල්ලා මේ ඔතන තියෙනවා APK කියලා. ඒකට ගියපුවාම ඔය මචං තියෙනවා ට්‍රේන් උඩම. ඔය මචං මම ඔය මචං උඩම තියෙන අප්ඩේට් ඇප් එක මං කලින් ඩවුන්ලෝඩ් කරලා තිබ්බ පරණ ඇප් එක ඔය යට එක මේක වැඩක් නෑ. උඩ එක තමයි අපිට ඕන වෙන්නේ මචං. ඒක ඉන්ස්ටෝල් කරගෙන මේ එනවා මචං. ඔය වගේ තමයි තියෙන්නේ. ඔයාලා Free Fire Max නම් ගහන්න එක දැම්මම ඩිලීට් කරලා ගනින් නෝමල් එක. එතකොට තමයි Popsy Max Free Fire එක එන්නේ ගේම් එක. එතකොට මචං හරි මචං ඔන්න ඔහොම ගේම් එක ලොග් වෙන්න ඕනේ. මචං උඹලට ගේම් එකට ගියාට පස්සේ මතක ඇතුව ගෙස්ට් ඇකවුන්ට් එකකින් ලොග් වෙන්න. නැත්තම් ඉතින් දන්නවනේ උඹ හිටපු ඇකවුන්ට් එක දුන්නොත් අන්‍ය කොරස් යන ඇකවුන්ට් එක ටටා බායි තමා. මේ ලොග් වෙන්න මචං ගෙස්ට් ඇකවුන්ට් එකකින්. හරි මචං එතකොට මචං ඕක හදුවට පස්සේ අපිට ඔතෙන්ට එනවා නමක් දෙන්න. නම හදලා කොහොම හරි නම හදන්න කලින් හරි නම දුන්නට පස්සේ හරි මචං එනවා ඔතන ID error එක. මචං ඕක දෙන්න හදන්න නැතුව යන්න බෑ. මචං ඒක හදාගන්නත් මම ඒ ලින්ක් එකක් දාලා තියෙනවා මේ ඇප් එකේ. APK එකේ ලින්ක් එක ගාවින්ම ඒකක් දාලා තියෙනවා ID verify link එක කියලා. මචං ඒකෙන් ගියාට පස්සේ මචං ඒකෙන් ගියත් එකයි, නැත්තම් උඹලා ලින්ක් එකෙන් ගියත් වඩාත් හොඳ නෑ. නැත්තම් මේ උඹලා Chrome එකට ගිහින් මචං ගහපන් w w w dot w තුනයි dot මේ unlock ff beta dot com කියලා ගහපන්. මචං ඔය මං ගහන විදිහට ගහලා මචං යමන් ඉතින් වෙබ්සයිට් එක ඇතුළට යන්න බෑ මචං. ඔහොම ඉක්මනට ගහලා ගියන්. හරි මචං ඔහොම ගහගෙන මචං යන්න ඕනේ ඇතුළට. හරි මචං ගියාට පස්සේ භාණ්ඩය ඔහොම තමයි ලෝඩ් වෙන්නේ මචං. ලෝඩ් වුණාම ඔන්න ඔය එතනක් එනවා. මං නම් ඕක මචං Google එක මේ තියෙන විදිහට හදාගන්න බැරි නම් මට ඕක හදාගන්න මචං ඩෙස්ක්ටොප් ටයිප් දාන්න දුණා. මේ යන්න ඒක දාලා මං ඔය තියෙන්නේ. ආන් ඒක දාලා මචං ඔය තියෙනවනේ යට මේ මෙව් එක. ඔය මචං මං ඔය ඉරක් අඳින්නේ මේ දම්පටයකට යට එක මචං. අන්න ඒක ඔබලා මචං මේ ඉබුරු පස්සේ එනවා මචං උඹලා මේ වගේ තැනකට. ඔතනින් මචං ඔය මේ මං ID එකක් වගේ ගහලා තින්නේ. අන්න එතන මචං මේ උඹේ ඇකවුන්ට් එකේ මචං ID එක ගහගන්න ඕනේ. උඹ අර ගෙස්ට් ඇකවුන්ට් එක හදද්දි මචං අර උඩින් ID error කියලා ආවේ මචං ID එක. ආන් ඒක ගහගන්න ඕනේ මචං. මේ එතනින් ගහගෙන මචං ඔය යටින් තියෙන ඔය පාට දෙකේ එක දියම් මචං දුන්නට පස්සේ මේ උඹලට දෙනවා මචං ස්ටෙප් මචං තියෙනවා ඔතන හතරක් තියෙනවා. ඒක දෙන්න. ඔතන ගහපන් ID එක. මේ ID එක කෝ ID එක ගහගත්තා. ගහගෙන ඕක දෙන්න ඕනේ. මේ දුන්නට පස්සේ ඔයාගේ ඇඩ් එනවා. ඒක කැන්සල් කර කර එහෙම එහෙම සීන් එක තේරෙනවා උඹට. මේ ඒක කර කර ඔය ඒව පහ යවන්න ඕනේ මචං. ඒක යවලා අපි බලමු. හරි බං, සමහර වෙලාවට ඔතනින් වෙරිෆයි කියලා හරි ලකුණක් කරනවා, නැත්තම් උන් ඔය වගේ මේ මගුලක් වෙනවා මචං.. ඔය වැරදි ලකුණු ඕවා නිකන් එන ඒවා, ඕවා ගණන් ගන්න එපා. දැන් ඔබ ඔහොම ඔතනින් බැක් වෙලා පලයන් ගේම් එකට. මචං එතනින් බැක් වෙන්න ගේම් එකට යනවා. ගේම් එකට දැන් නම් කිසි ප්‍රශ්නයක් නෑ යනවා. මේ ඔන්න ඔහොම තමයි මචං එතනට ගේම් එකට යන්න වෙන්නේ. මගේ නම් දැන් ඔය ජෙම් 700 7000 ගාණක් තියෙන්නේ, ලෙවල් 81 එහෙම එහෙම තියෙන්නේ. මොකද මං වෙනස් කරා. ඔයාලට මේක කස්ටමයිස් කරන විදිය ඕන නම් මට කමෙන්ට් එකක් දාන්න, මං ඒ වීඩියෝ එකක් ගේන්නම්. මේ නම් මචං ඔච්චරයි ගන්න තියෙන්නේ. ගැම්මට වීඩියෝ එකක් හදාගන්න එහෙම පුළුවන් මචං. එහෙනම් අපි ගිහිල්ලා එන්නම්. තාම මේකේ ඔයාලට දැනගන්න දේවල් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න, මං ඒවා ගැන වීඩියෝ ගේන්නම්. එහෙනම් බොස අපි ගිහිල්ලා එන්නම්. එළ කිරි. ට හුක්තරිකිට පලදොල් ගොන් හුකම් පුහ් පුහ් පකම් පරපුණ්ඩන් පොන්න පංජා හුකන් හු.